අයියෝ මං කොහෙද මේක දැම්මේ? I can't find it. Okay. Yes, I got it. Ta-da! I got it. ඉතින් ඔයාලා කැමති ඇති මේ මොනවද කියලා ඇත්තටම දැනගන්න. So first we have green tea. Green tea කිව්වට මේකේ නම දන්නවද? මේ තමයි 7 Green Green Tea එක. මේ ටී වල තියෙන විශේෂත්වය තමයි මෙයාලා හෑන්ඩ් මේඩ් ටී විදිහට තමයි මේක අරගෙන එන්නේ. හරිම සෞඛ්‍ය ආරක්ෂිත විදිහට, ඒ වගේම සාම්ප්‍රදායික විදිහට තමයි මේ තේ නිෂ්පාදනය සිද්ධ කරන්නේ. හොව් මෙයාලා කිව්වට කවුද ඇත්තටම මේ මෙයාලා? ඒ තමයි 7 Green Holdings Private Limited. මේක 100% ශ්‍රී ලංකන් කම්පැනි එකක්. ග්‍රීන් ටී විතරක් නෙමෙයි. We have black tea as well. Black tea කියන එක ගොඩක්ම වැදගත් අපේ heart health එකට. ඉතින් කතා කළා ඇති අපි දැන් හදමු අපේ ග්‍රීන් ටී එකයි බ්ලැක් ටී එකයි. ඉතින් මුලින්ම යමු ග්‍රීන් ටී එකත් එක්ක. ඇත්තටම මේකේ මාරම සූදිං ස්මෙල් එකක් තියෙන්නේ. ඉතින් මෙන්න මේ පේන ඇඩ්‍රස් එකෙන් ඔයාලට පුළුවන් මේ ග්‍රීන් ටී බ්ලැක් ටී දෙකම මිලදී ගන්න. ඊට අමතරව එයාලගේ FB page එක හරහා ඔන්ලයින් ඕඩර් කරන්නත් පුළුවන්. So let's make my black tea as well. ඉතින් මේ කොළ දිහා බලද්දි අපිට තේරෙනවා මෙයාලා hand made tea විදියට තමයි අපිට මේවා අරගෙන එන්නේ. ඉතින් මේ පාට සුවඳ හැමදේම හරිම සූදින්. So be a part of healthy generation with 7 Green.